ආයිබෝවන් මගේ යාළුවෝ සියලු දෙනාම ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. අද මම ඔයාලට ලිපි කවර සම්බන්ධව සොයන් රැකියාවක් තමයි කියලා දෙන්න යන්නේ. මේකෙදි මම ඔයාලට ආයතන කීපයක්ම හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හඳුන්වා දෙන ආයතනවල නිවැරදි ලිපිනේ මම ඔයාලට සඳහන් කරන්නම්. ඉතින් මේකෙදි යාලා නම් කියලා තියෙන්නේ ලිපිනයට ලිපි කවරයක් යොමු කරන්න කියලා ඔයාලට යාලා තොරතුරු සපයනවා කියලා. හැබැයි ඉතින් මං යාළුවන්ගෙන් ඉල්ලීමක් කරන්න ඕනේ. ඔයාලට පුළුවන් නම් ඇත්තටම මේ ආයතන වලට පැමිණෙන්න ඕන දින මම කියනවා සහ වෙලාව. ඒ වෙලාවල් වලට ඔයාලට පුළුවන් නම් ආයතනයට ගිහිල්ලා මේ සොයන් රැකියාව පිළිබඳව අවශ්‍ය සියලු තොරතුරු සපයාගෙන අමුද්‍රව්‍ය ටික ලබා ගන්න. පළමු අවස්ථාවේදී විශ්වාසය තහවුරු කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි යාලත් එක ගිවිසුමක් අත්සන් කරගෙන ඔයාලගේ ඔයාලට අමුද්‍රව්‍ය දුන්නාට පස්සේ එයාලා ඒ නිෂ්පාදනයේ මිලදී ගන්න බව තහවුරු කරගෙන ඔයාට පුළුවන් නම් මේ සොයන් රැකියාව ආරම්භ කරන්න. ඇත්තටම සතියෙන් මාසෙන් ඔයාට හොඳ මුදලක් උපයා ගන්න පුළුවන් විදිහේ සොයන් රැකියාවක් කියලා මම අනුමත කරනවා. ඉතින් මේ ආයතන ගැන කතා කරද්දි මේවා ලංකාවේ ප්‍රසිද්ධ සොයන් රැකියා ආයතන. එයාලා නිරන්තරයෙන් මේ ආයතන හරහා මේ වෙද්දි ලංකාවේ බොහෝ ප්‍රදේශවල දහස් ගණන් මිනිසුන්ට සොයන් රැකියා අවස්ථා සලසලා තියෙනවා. ඒ නිසා ගැටලුවක් නැහැ. ඔයාලටත් මේ ආයතන හා සම්බන්ධ වෙලා විශ්වාසවන්ත ලෙස මේක කරගෙන යන්න පුළුවන්. හැබැයි කිසිම අවස්ථාවක මුදල් බැඳීමක් සිද්ධ කරන්න එපා ආයතනය පිළිබඳව හොයලා බලන්න නැතුව. මොකද මම වීඩියෝ එක හරහා ඔයාලට ආයතන හඳුන්වා දීමක් කරනවා වුණාට මම මේ ආයතනවල හිමිකාරිය නෙමේ. ඉතින් ඒ නිසා හිමිකාරීත්වයේ දරන අය මම පෞද්ගලිකව අඳුරන්නේ නැහැ. ඒ නිසා ඔයාලට පුළුවන් එයාලව මුණ ගැහිලා ඒ අවශ්‍ය කරන තොරතුරු සියල්ල ලබාගෙන ආයතනයේ තියෙන තැන ඒ සියලු දේවල් හරහා ඔයාලා මේ රැකියාව ආරම්භ කරන්න. ඉතින් මම ඔයාට මුලින්ම එක ආයතනයක ලිපිනය ලබා දෙන්නම්. මේක තමයි අරුණලු සොයන් රැකියා ආයතනය 198 ඇලයිරක් 1 ඇලයිරක් A කඳුලැස්ස කඳුළු ගස්සාර තුන්කම ඇඹිලි පිටිය. එතකොට මේ ආයතනයට ඔයා යන්න ඕනේ බ්‍රහස්පතින්දා උදේ 9 සිට 12 දක්වා අතර කාලයේදී. ආයතනයට ගියොත් ඔයාට අවශ්‍ය කරන සියලුම තොරතුරු ලබාගෙන ඔයාලට කොහොමද අමුද්‍රව්‍ය නිවසටම සපයනවද, එහෙම නැත්නම් ඔයාලා අමුද්‍රව්‍ය අරගෙන යන්න ඕනේද, ඒ සියලු දේවල් ඔයාට කතා කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ලිපි කවර කොච්චර වුණත් ප්‍රමාණයක් සකස් කරලා ආයතනයට ලබා දීලා අත්පිට මුදලටම ඒවා ආයතනයේ මගින් මිලදී ගනි. ඒ අවශ්‍ය තොරතුරු ඒ විදිහට කතා කරගන්න. ඊළඟට තවත් ආයතනයක් මම කියන්නම්. සහන සොයන් රැකියා ආයතනය B115 මීපිටිය කෑගල්ල. මේ කියන ආයතනයට උදේ අඟහරුවාදා උදේ 9:30 සිට 1:30 දක්වා කාලය ඇතුළත යන්න පුළුවන්. ගියොත් ඔයාලට යාලව මුණ ගැහිලා අවශ්‍ය කරන සියලු තොරතුරු සපයාගෙන එයාලගේ ගිවිසුමක් තියෙනවා නම් ඒව අත්සන් කරලා ඔයාලට අමුද්‍රව්‍ය ලබා දෙයි. එතකොට ඔයාට පුළුවන් ඒ අමුද්‍රව්‍ය නිවසට අරගෙන ගිහිල්ලා ලිපි කවර සකස් කරලා අත්පිට මුදලට ආයතනයට ලබා දෙන්න. ඉතින් මේ මම කියන ප්‍රදේශ ආශ්‍රිත අයට නම් මේවට යන එක ඇත්තටම කිසි ගැටලුවක් නැහැ. නමුත් මේ ප්‍රදේශවලට ගොඩක් දුරින් ඉන්න අයට අවශ්‍ය නම් ලිපියක් යොමු කරලා මේ තොරතුරු ලබාගෙන, හැබැයි යාළුවනේ කිසිම අවස්ථාවක මේ ආයතනයේ නමින් කිසිම ආයතනයකට මුදල් බැඳීමක් කරන්න එපා. මුලින්ම ඒකට ඔයාලා යොමු වෙන්න එපා. අපි දන්නේ නැහැ මේ ආයතන වලින් මේ එහෙම මුදල් ලබා දුන්නාට පස්සේ ඔයාලට අමුද්‍රව්‍ය ලබා දෙයිද මොනවද කියන එක. ඒ නිසා ඔයාට පුළුවන් නම් ඔයා මුල් වතාවට ගිහිල්ලා ආයතනයේ අය මුණ ගැහිලා ඒ අවශ්‍ය කරන තොරතුරු සියල්ල සපයාගෙන අමුද්‍රව්‍ය ටික අරගෙන අවශ්‍ය ගනුදෙනු වල යෙදෙන්න. ඊට පස්සේ ඔයාගේ
සියලුම නිෂ්පාදනය යාලා මිලදී ගනී. ඔයාට ආයතනය ගැන විශ්වාසයක් තහවුරු වුණාට පස්සේ ස්වයං රැකියාවේ යෙදෙන්න පටන් ගන්න. තවත් මම ආයතන මම මුලින් කිව්වා වගේ වීඩියෝ එකේ ආයතන කීපයක්ම හඳුන්වා දෙනවා. තව එක ආයතනයක් තමයි ලහිරු ස්වයං රැකියා ආයතනය, තැපැල් කාර්යාලය, උඩුමහල පැල්මඩුල්ල. මේ කියන ආයතනයට එන්න කියලා තියෙන්නේ බ්‍රහස්පතින්දා උදේ 9:30 සිට 1:30 දක්වා කාලය අතරතුර ඕනෑම කෙනෙකුට ගිහිල්ලා මුණ ගැහෙන්න පුළුවන්. හැබැයි යාළුවනේ වෙන දිනවල වෙන වෙලාවල් වල යන්න එපා. එයාලා ඒ નિયમિત වෙලාවක් වෙන් කරලා තියෙන්නේ. අනිත් වෙලාවල් වල අනිත් දිනවල එයාලගේ එතකොට ඒ රැකියා කටයුතු වල එහෙම නැත්නම් වෙනත් අවස්ථා සඳහා තමයි යාලා ඒ කාලය යොදාගෙන ඇත්තේ. ඒ නිසා ඔයාලට කියලා තියෙන වෙලාවට පමණක් ආයතන වලට යන්න උත්සාහ කරන්න. ඊළඟ එක ලියා ගන්න ලිපිනය ජයමග ස්වයං රැකියා ආයතනය 106 ඇලයිරක් 1 පූගොඩ පාර කනම් පැල්ල කොස්ගම. මෙන්න මේ කියන ලිපිනේ සහිත ආයතනයට ඔයාට යන්න පුළුවන් සිකුරාදා උදේ 9:30 සිට 1:30 දක්වා වෙලාව වෙන් කරගන්න. ඒ කොස්ගම ආශ්‍රිතව එහෙම නැත්නම් ඔයාලා පූගොඩ කනම් පැල්ල මෙන්න මේ කියන ප්‍රදේශවල හිටුව නම් ඉන්නේ. ඔයාට පුළුවන් ගිහිල්ලා මේ ආයතනයේ සිකුරාදා දිනයක ඒ අවශ්‍ය කරන තොරතුරු ටික ලබාගෙන අමුද්‍රව්‍ය ලබාගෙන ඔයාට මේ ලිපිකාර ස්වයං රැකියාවේ දෙන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ලිපියක් යොමු කරලා තොරතුරු ගන්නවට වඩා මං ආයතනයට යන්න පුළුවන් නම් හොඳයි කියන්නේ. ඔයාට ආයතනයේ තියෙන තැන සහ ඒ අදාළ තොරතුරු සියල්ල දැනගෙන එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කිසිම ගැටලුවක් නැහැ. ඔයාගේ නිෂ්පාදනය යාලට ලබා දීලා අත්පිට මුදලටම හොඳ ආදායමක් උපයා ගන්න පුළුවන් නිසා. තවත් ආයතනයක් මං ලිපිනේ කියන්නම්. මේක සම්මානීය ස්වයං රැකියා ආයතනය රේන්ද පොළවත්ත හද්දා මුල්ල දිවුල් දෙනිය. මෙන්න මේ කියන ලිපිනේ සහිත ආයතනය තියෙන්නේ මේක ගිරිඋල්ල නගරයේ සිට මීටර් 50ක් පමණ දුරින් තමා තියෙනවා කියන්නේ. ඒ කියන්නේ මේ ගිරිඋල්ල නගරේමයි. ඉතින් මීටර් 50ක් කියලා කියන්නේ පොඩි දුරක්නේ. එතකොට මේ ගිරිඋල්ල ආශ්‍රිතව මේ හරියේ ඉන්න අයට පුළුවන් මේ ආයතනයේට සඳුදා උදේ 9:30 සිට 1:30 අතර කාලයේදී ගිහිල්ලා මේ අවශ්‍ය කරන තොරතුරු සියල්ල ලබාගෙන ඔයාලට මේ ලිපි කවර ආශ්‍රිත ස්වයං රැකියාවේ දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට අමුද්‍රව්‍ය ලබා දෙයි. ඔයාලා ලිපි කවර අලවලා යාලට ආයතනයට ලබා දෙන්න. ලබා දෙද්දී හැම අවස්ථාවකම අත්පිට මුදලට ලබා දෙන්න. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ මහන්සිය වෙනුවෙන් ඔයාලට ලැබිය යුතු මුදල ඔයාලට ලැබෙනවා. එතකොට මේ තවත් ආයතනයක් තියෙනවා. ඒකත් තියෙනවා ජයමග ස්වයං රැකියා ආයතනය 460 3 ඇලයිරක් 1 අඟුරුවා තොටපාර හොරණ. මේ ආයතනයට ඔයාලා යන්න බදාදා සහ සෙනසුරාදා දින දෙකේම යන්න පුළුවන්. උදේ 10 සිට 1:30 දක්වා. ඒ කාලය විතරයි ඔයාලට වෙන් කරලා තියෙන්නේ. ඉන් අමතර වෙලාවල් වල නම් යන්න එපා යාළුවනේ. හේතුව ඒක මේ ඔයාලටත් ප්‍රශ්නයක් වෙනවා. ගියාම ආයතනයේට ඔයාලව ඇතුළට ගන්න නැති වෙයි. ඊට පස්සේ යාලටත් ඒක ලොකු කරදරයක් වෙනවා. යාලා වෙලාවක් ලබා දීලා තියෙන්නේ ඒ කාලයේ ඇතුළත විතරක් ඒ අදාළ කටයුතු වල නිරත වෙන නිසා. ඉතින් ඔයාලා ඒ වෙලාව විතරක් ගිහිල්ලා ආයතන සමග ගිවිසුම් අත්සන් කළා මේ දේවල් ආරම්භ කරන්න උත්සාහ කරන්න. ඉතින් ඔයා හොරණ කිට්ටුව කෙනෙක් නම් කිසිම ගැටලුවක් නැහැ. මේ දින දෙකෙන් එහෙක ගිහිල්ලා ඒ අවශ්‍ය තොරතුරු ලබාගෙන කටයුතු කරන්න. තවත් එක් ආයතනයක් මම ලබා දෙන්නම් ඔයාට. ඒ ආයතනේ නම් යාළුවනේ දුරකථන අංකයක් දීලා තියෙනවා. ඒ දුරකථන අංකයට SMS පණිවිඩයක් යොමු කරන්න කියලා කියන්නේ. එතකොට ඒ SMS පණිවිඩයේ තියෙන්න ඕන ඔයාගේ නම සහ
නිවැරදි ලිපිනය වර්තමාන ලිපිනය. එතකොට එයාලා ආයතනයේ සියලුම ස්වයං රැකියාව පිළිබඳව විස්තර දන්නලා ඔයාලට තොරතුරු පත්‍රිකාවක් එවනවලු සහ අයදුම් පත්‍රයක් එවනවා කියලා තියෙනවා. එතකොට ඔයාලා අයදුම් පත්‍රයේ නැවත මේ ආයතනයට යොමු කරපුවාම ඔයාලට රැකියාවක් සඳහා ඒ ආයතනය අවස්ථාව සලසා දෙයි. මේ ආයතනය හඳුන්වන්නේ සරුලිය රැකියා නිදානය 136 ඇලයිරක් 1 ඇලයිරක් 6 ගම්පහ පාර දෙල් ඕවිට කිරිඳිවල. මේක තමයි ලිපිනය. මේ ළඟ ඉන්න කෙනෙක් නම් ගිහිල්ලා මුණ ගැහෙන්න ආයතනයේ අය ඒකේ සිකුරාදා දිනවල ගිහිල්ලා මුණ ගැහෙන්න පුළුවන් කියලා තියෙනවා. සඳුදා සිට සිකුරාදා දක්වා තමා සතියේ දින ටිකේ තමා මේ ආයතනයේ වැඩ කරන දින වෙන්නේ. ඉතින් ඔයාට මේ පහසු දිනයක ගිහිල්ලා මුණ ගැහෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ මන් ලබා දෙන දුරකථන අංකයට ඔයාගේ නම සහ නිවැරදි ලිපිනය SMS එකක් මගින් යොමු කරන්න. ඒ කියන්නේ සාමාන්‍ය මැසේජ් එකක් විදිහට යොමු කරන්න. ඊට පස්සේ යාලා ඔයාට අවශ්‍ය කරන තොරතුරු නිවසටම තැපෑලෙන් එවයි. දුරකථන අංකය 070 20 52 666. මේ දුරකථන අංකයට ඔයා අනිවාර්යයෙන්ම SMS පණිවිඩයක් දාන්න නම ලිපිනය සහිතව. ඉතින් ඔයාලා මේ ඇත්තට මේ ආයතනයට යනවා නම් සිකුරාදා දිනවල විතරක් යන්න, අනිත් දිනවල යන්න එපා. ගිහිල්ලා මුණ ගැහිලා අවශ්‍ය කටයුතු අවශ්‍ය තොරතුරු සියල්ල දැනගෙන මං කියන්නේ ලිපි කවර සම්බන්ධව ස්වයං රැකියාවක් ආරම්භ කරන්න. ඉතින් ඔයාට ලොකු අපහසුයක් නැහැ. විශේෂයෙන් කාන්තාවන්ට කිසිම ගැටලුවක් නැහැ. නිවසට වෙලා ඉඳලා ඕනෑම අවස්ථාවක ඒ කියන්නේ නිවසේ රාජකාරී ටික ඉවර වෙලා වුණත් ඔයාට මේ ස්වයං රැකියාවල නිරත වෙන්න පුළුවන්. සතියට මාසෙට හොඳ මුදලක් අතට එන කිසිම කරදරයක් නැතුව කරන්න පුළුවන්, මහන්සියක් නැතුව කරන්න පුළුවන් ස්වයං රැකියාවක් තමයි මේ ලිපි කවර සම්බන්ධව. මට ගොඩක් අය ඉල්ලලා තිබුණා මගෙන් කමෙන්ට් දාලා තිබුණා ලිපි කවර සම්බන්ධව වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් යාළුවනේ මම ඒකයි ආයතන කීපයක්ම හොයලා බලලා මේක කරන්න හිතුවේ. නැවත වතාවක් මම කියන්නේ කිසිම විදියකින් ඔයාලා මේ ආයතන වලට මුදල් බඳින්න යන්න එපා. ආයතන වලට පුළුවන් නම් ගිහිල්ලාම කතා කරගෙන අවශ්‍ය කටයුතු සලසා ගන්න. ඊළඟට ඔයාට තව ඉදිරියේදී මම ගේන්න බලාපොරොත්තු වෙනවා පහන්තිර ඕනතරම් පහන්තිර හදලා දෙන්න පුළුවන් ආයතනයක් සම්බන්ධව සියලු තොරතුරු මගේ ළඟ තියෙනවා. ඊළඟ වීඩියෝ එකේ මම ඒකත් දෙන්නම් ඔයාට. ඉතින් ඔයාට මට කියන්න බැරි වුණා ඔයා channel එක subscribe කරලා නැත්නම් මෙතෙක් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all කියලා දාලා තියන්න. එතකොට ඔයාට පුළුවන් මේ වගේ වීඩියෝ රාශියක් තව ඉදිරියට මම ආයතන දුරකථන අංක රාශියක් මගේ ළඟ තියෙනවා. මේ සියලු වීඩියෝ මම ඔයාට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. හඳුන් කූරු සම්බන්ධව, පහන්තිර සම්බන්ධව ඒවා ඔයාලට නිෂ්පාදන විදියට ලබා දෙන්න පුළුවන්ම ආයතන. ඒ කියන්නේ ඔයාගේ නිෂ්පාදනයේ මිලදී ගන්න 100% මිලදී ගන්න ආයතන ඒවා සම්බන්ධව වීඩියෝ මම අරගෙන එන්නම්. ඒවා බලන්න නම් ඔයා මගේ channel එක subscribe කරන්න. ඉතින් යාළුවනේ අදට විස්තර ගොඩක් කතා කරපු නිසා වීඩියෝ එකෙන් නවතින්න හිතුවා. එහෙමනම් ඔයාලා සියලු දෙනාටම අදට වඩා සමුද්දිමත් හෙට දවසක් ප්‍රාර්ථනා කරන ගමන් සියලු දෙනාටම තෙරුවන් සරණයි කියමින් මම වීඩියෝ එකෙන් නවතිනවා. හෙට දිනේත් නැවත මුණ ගැහෙමු.